ආයිබෝන්. හොඳයි අපි සාකච්ඡා කරන්න පුතා මෙහෙයුම් කළමනාකරණය කියන පාඩමේ හරිද? මෙහෙයුම් කළමනාකරණය කියන පාඩමේ අපි සාකච්ඡා කරන්නේ ඵලදායිතාවය කියන මාතෘකාව තමයි අපි සාකච්ඡා කරන්නේ. මේක මේ සිලබස් එකට අලුතෙන් එකව වෙච්ච මාතෘකාවක්. ඵලදායිතාවය කියලා කියන්නේ. දැන් මේක පුතාලා මේ පොඩි දවස්වල ඉඳලාම දන්නවා ඵලදායිතාවය කියන එකේ අර්ථකථනය මොකක්ද කියලා. ඵලදායිතාවය කියන එකෙන් අපි සරලවම කතා කරොත් ඵලදායිතාවය කියන එකෙන් අදහස් වෙන්නේ කීයක් දාලා කීයක් ගන්නවද කියන එක තමයි අදහස් වෙන්නේ. කීයක් දාලා කීයක් ගන්නවද? ඒක තමයි ඵලදායිතාවය කියලා කියන්නේ. දැන් උදාහරණයක් විදිහට අපේ යෙදවුම් වලට සාපේක්ෂව අපිට ලැබෙන නිමවුම් ප්‍රමාණය තමයි ඵලදායිතාවය කියලා කියන්නේ. යෙදවුම් වලට සාපේක්ෂව ලැබෙන නිමවුම් ප්‍රමාණය. හරි? එතකොට අපේ මේක ගණනය කරන්නේ නිමවුම කියන එක බෙදනවා යෙදවුම කියන එකෙන්. එතකොට අපිට ලැබෙනවා ඵලදායිතාවය කියන උත්තරය. මේ ඇවිල්ලා දැන් ආයතනයක ඵලදායිතාවය කියන එක පුතා ප්‍රකාශ කරන්න පුළුවන් විදි තියෙනවා දෙකක්. එකක් තමයි සමස්ත ඵලදායිතාවය කියන සමස්ත ඵලදායිතාවය කියලා කියන්නේ සමස්තයක් විදියට ගත්තාම ආයතනයේ ඵලදායිතාවය. සමස්තයක් විදියට ගත්තාම ආයතනයේ ඵලදායිතාවය තමයි සමස්ත ඵලදායිතාවය කියලා කියන්නේ. හරි? එතකොට දැන් මේක දැන් එක එක අංශ වලට කඩලා කතා කරන්න පුළුවන්. අපි එකට කියනවා ආංශික ඵලදායිතාවය කියලා. ආංශික ඵලදායිතාවය. ආංශික ඵලදායිතාවය. හරි? ආයතනික ආංශික ඵලදායිතාවය අපිට ගණන් හදාන්න පුළුවන් ද්‍රව්‍ය සම්බන්ධය. ඒතොර ඒකට කියනවා ද්‍රව්‍ය ඵලදායිතාවය. එතකොට මේ සූත්‍රෙම චුට්ටක් වෙනස් වෙනවා. නිමෝම කියන එක එහෙමම තියෙනවා. ඒක යටට භාවිත කළ ද්‍රව්‍ය වැටෙනවා. එක්කෝ ද්‍රව්‍ය කිලෝ හරි ඒ වගේ ද්‍රව්‍ය ඒකක ඒ වගේ ද්‍රව්‍ය කිලෝ එකකට නිමෝම කොච්චරද? යට යෙදවුම් විතරයි වෙනස් වෙන්නේ. නිමෝම කියන එක ස්ථාවරව තියෙනවා. එහෙම නැත්නම් අපිට ආංශික ඵලදායිතාවය සාකච්ඡා කරන්න පුළුවන් ශ්‍රමයට සාපේක්ෂ ශ්‍රම ඵලදායිතාවය. එතකොට ඒකෙදි වෙන්නේ නිමෝම කියන එක එහෙමම තියෙනවා. ඉරින් යට එනවා මොකද්ද? භාවිත කළ ශ්‍රමය. එක්කෝ ඒක ශ්‍රමිකයින් ගණනක් වෙන්න පුළුවන්. ඒක ශ්‍රමිකයින් ගණනක් වෙන්න පුළුවන්. නැත්නම් ශ්‍රම පැය ගණනක් වෙන්න පුළුවන්. පැයකට කොච්චර හදනවද? නැත්නම් ශ්‍රමිකයෙක් කොච්චර හදනවද කියන එක. ඒක එන්න වැඩි වෙනවා නම් ඵලදායිතාව වර්ධනය. අපි සලකා බලන කාල පරිච්ඡේදයේදී බලන මේක පරීක්ෂා කරන හැම වාරයකදීම කලින් තිබ්බ ප්‍රීවියස් ගානට වඩා කලින් තිබ්බ ගානට වඩා මේක වැඩි වෙනවා නම් අපි එකට කියනවා ඵලදායිතාව වර්ධනයක් කියලා. දැන් ඔයා හිතන්නකෝ අපි දැන් ගිය සතියේ කරණය කළා ශ්‍රම ඵලදායිතාවය. නිමෝම තිබ්බ ඒකක මොනවා හරි කමන්නේ ඒක 14000ක්. අපි භාවිතා කරලා තියෙනවා ශ්‍රමපය 140ක්. ඒක දල වශයෙන් අපි ගත්තාම ළමයි මේක බෙදලා ගත්තාම දල වශයෙන් ශ්‍රම පැයකට 100ක් අපි හදලා තියෙනවා. ගිය සතියේ අපි මේ සතියේ ගණන් හැදුවාම අපි ශ්‍රමපය 160ක් පාවිච්චි කරලා තිබුණා. හරිද? අපි නිෂ්පාදනය කරලා තිබ්බා මේ 3600ක් විතර. හරි ඒකක 36000ක් විතර 160ට. දැන් ගිය පාර ශ්‍රමපය 140ටම අපි හදලා තිබ්බේ 14000යි. නමුත් මේ 160ට අපි 36000ක් හදලා දෙනවා කියලා කියන එකේ තේරුම තමයි අනිවාර්යෙන් මේ උත්තරේ මේ 100ට වඩා වැඩි ගාණක් එන්නේ. හරි? 100ට වඩා වැඩි ගාණක් එන්නේ. ඉතින් එතකොට ඵලදායිතාව වර්ධනයක් කියලා කියතේ. ඒක අපිට නිතරම නිමෝමත් එක්ක භාවිතා කරපු යෙදවුම් ප්‍රමාණය තමයි සංසන්දනය කරන්නේ. නැත්තම් මේකට අපිට ඕන ආංශික ඵලදායිතාවේදී යාන්ත්‍රික ඵලදායිතාවය ගණන් හදන්න පුළුවන්. එතෙන්දී නිමෝම එහෙමම තියෙනවා. හරිද? නිමෝම කියන එක එහෙමම තියෙනවා. ඊට පස්සේ භාවිතා කළ යන්ත්‍ර පැය හරි නැත්නම් යන්ත්‍ර ප්‍රමාණය හරි ඒකට සාපේක්ෂව නිමෝම කොච්චරද කියලා බලනවා. ඉතින් ඵලදායිතාවය කියන එක ආයතනයකට වැදගත් වෙන්නේ නේද? මේ ආකාරයට ඵලදායිතාව ගණනය කරාම ආයතන වැදගත් වෙන්නේ ඇයි? ආයතනයේ නිෂ්පාදන ක්‍රියාවලිය සම්බන්ධ අඩුපාඩුකම් ටික හොයාගන්න පුළුවන්. ආයතනයට පුළුවන් ආයතනයත් එක්ක වගේම බාහිර ආයතනත් එක්ක තමන්ගේ ආයතනය සංසන්දනය කරලා අඩුපාඩු හදා ගන්න පුළුවන්. නේ? ආයතනය පුළුල් කිරීමේ තීරණ ගැනීමේදී එහෙම හරිම වැදගත් වෙනවා මේ ඵලදායිතාවය කියන සංකල්පය. මේ හැම ඵලදායිතාවෙම වර්ධනය කරගන්න පුළුවන්. දැන් ද්‍රව්‍ය නිතරම පුතේ මතක තියාගන්න ඕනේ මෙන්න මේ කාරණේ. ඵලදායිතාවය වර්ධනය කරගන්නකොට අපි පුළුවන් තරම් කරන්න ඕනේ මේ නිමෝම කියන එක වැඩි කරගන්න ඕනේ. යෙදවුම කියන එක මක් කළාද? අඩු කරගෙන. කියන අඩු යෙදවුම් ප්‍රමාණයකින් වැඩි නිමෝම් ප්‍රමාණයක් ගන්න එක තමයි ඵලදායිතාව වර්ධනය කියලා කියන්නේ. එතකොට ඒකදී අපි කරන්න ඕන මේ සූත්‍රයේ
මේ නිමෝම් ප්‍රමාණය වැඩි කරගන්න ඕනේ යෙදෝම් ප්‍රමාණය අඩු කරගන්න ඕනේ. හරි අපි යෙදෝම අඩු කරලා නිමෝම් වැඩි කරොත් ඵලදායීතාව වර්ධනය. එහෙම නැත්තම් අපි කරන්න ඕනේ නිමෝම කියන එක ස්ථාවරව තියාගන්න ඕනේ. නිමෝම එහෙමම තියාගන්නවා යෙදෝම අඩු කරනවා. දැන් උදාහරණයක් විදිහට අපි ඒකක 1000ක් හදනවා සේවකයෝ 100ක් පාවිච්චි කළා. හරි? දැන් මම මුලින් කිව්වේ යෙදෝම ස්ථාවරව තියාගෙන නිමෝම වැඩි කරන්නත් පුළුවන් අපිට. හරි නැත්නම් යෙදෝම අඩු කරලා නිමෝම වැඩි කරන්නත් පුළුවන් අපිට. නැත්තම් මේ යෙදෝම ස්ථාවරව තියාගෙන ඒ වගේ එක ක්‍රම තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තාම දැන් ඔන්න දැන් එක ක්‍රමයක් මම කියලා දෙන්නම්. නිමෝම කියන එක වැඩි කරනවා යෙදෝම ස්ථාවරව තියාගෙන. ඒකක 100මයි මේක තමයි සාමාන්‍යයෙන් තියෙන එක. අපි මේ ගමන මෙහෙම කරනවා. ඒකක ඒ කියන්නේ සේවකයෝ යෙදෝම් 100යි මොන හරි කමන්නේ යෙදෝම් 100යි. නිමෝම 1200යි. 100ට 1000යි නේ ගත්තේ. දැන් ගන්නවා 100ට 1200ක්. එතකොට ඵලදායීතාවය වර්ධනය වෙලා තියෙනවා. ඒක එක ක්‍රමයක්. එහෙම නැත්නම් අපිට පුළුවන් නිමෝම කියන එක ස්ථාවරව තියාගන්නවා යෙදෝම කියන එක අඩු කරනවා. දැන් අපි 1000ක් ගත්තේ 100ක් පාවිච්චි කළා. මේ ගමන අපි 1000ක් ගන්නවා 80ක් පාවිච්චි. 80ට 1000යි ඉස්සර 100ට 1000යි ඒත් ඵලදායීතාව වර්ධනය. එහෙම නැත්නම් නිමෝම වැඩි කරනවා යෙදෝම අඩු කරලා. නිමෝම 1100යි යෙදෝම 90. වෙනදා 100ට 1000යි ගත්තේ දැන් 90ට 1100ක් ගන්නවා. නිමෝම වැඩි වෙලා යෙදෝම අඩු වෙලා. එහෙම නැත්නම් නිමෝම අඩු කරනවා. හැබැයි යෙදෝම ඊට වඩා අඩු කරනවා. දැන් මේ නිමෝම 1000යි තිබේ නිමෝම 900ක් කරනවා. යෙදෝම 100නේ තිබේ ඒක ගන්නවා 50කට. දෙකම අඩු වෙලා තියෙන්නේ. හැබැයි මේ යෙදෝම අඩු වීමේ වේගයට වඩා අඩු වේගකින් තමයි නිමෝම කියන එක අඩු වෙලා තියෙන්නේ. ඒතර උත්තරයක් විදිහට ගත්තාම මේ උත්තරයට වඩා මේ උත්තරේ අනිවාර්යෙන් ඵලදායීතාවය වැඩි වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ දෙකම වැඩි කරනවා. හරි? නිමෝම වැඩි කරනවා සෑහෙන ප්‍රමාණයකින් යෙදෝමට වඩා යෙදෝම වැඩි කිරීමේ වේගයට වඩා වැඩි වේගයකින් නිමෝම වැඩි කරනවා. ඒ කියන්නේ දැන් 1000යිනේ තිබුණේ අපි ඔක් ගන්නවා 1200ට මේක ගන්නවා 105ට ඒ වගේ. හරි මේක 200කින් වැඩි කරනවා මේක 5න් වැඩි වෙලා තියෙනවා. ඔයාලට තේරෙනවා මම කියන්නේ පුතා. එතකොටත් ඵලදායීතාව වර්ධනය. ඔන්න ඔය ආකාරයට සමස්තයක් විදියට ඵලදායීතාව වර්ධනය කරගන්න පුළුවන් සමස්ත ඵලදායීතාවය. හරි? දැන් අපිට විභාගෙදි කිව්වොත් එහෙම ද්‍රව්‍ය ඵලදායීතාවය වැඩි කරන ක්‍රම මොනවද කියලා ද්‍රව්‍ය ඵලදායීතාවය වැඩි කර ගන්න පුළුවන් එකක් තමයි අපිට ගුණාත්මක ද්‍රව්‍ය පාවිච්චි කරන්න පුළුවන්. ගුණාත්මක නෝන් ද්‍රව්‍ය පාවිච්චි කරාම මේ ද්‍රව්‍ය අපතේ යනවා. බාල ෆොටෝකොපි කොළ පාවිච්චි කළා ෆොටෝකොපි ගැහුවොත් වේස්ට් වෙන ප්‍රමාණය ඒ කියන්නේ අපතේ යන ප්‍රමාණයක් වෙනවා වැඩි වෙනවා. එතකොට අපිට පුළුවන් මේ ද්‍රව්‍ය මේ කියන කේදී පුතේ ගුණාත්මක ද්‍රව්‍ය පාවිච්චි කරන්න පුළුවන්. ඒවා ක්‍රමානුකූලව ගබඩා කරන්න පුළුවන්. එතකොට ඒවෙන් නැශ්‍ය වීම වගේ දේවල් අඩු වෙනවා. හරි? ක්‍රමානුකූලව ගබඩා කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඒ වගේ මේ ක්‍රම සහ විදි පාවිච්චි කරත හැකි ද්‍රව්‍ය ඵලදායීතාවය වර්ධනය කිරීම සඳහා ශ්‍රමයට පුහුණු ශ්‍රමිකයෝ යොදා ගන්නවා. සේවක අභිපේරණකම පාවිච්චි කරනවා. තත්ත්ව කව වලට සේවකයෝ සහභාගී කර ගන්නවා. වැඩි වැටුප් දීමනා දෙනවා. ඒතර ශ්‍රම ඵලදායීතාවය වැඩි වෙනවා. යාන්ත්‍රික ඵලදායීතාවය දියුණු යන්ත්‍ර පාවිච්චි කරනවා. ඒ වගේම දියුණු තාක්ෂණය පාවිච්චි කරනවා. යන්ත්‍ර හොඳින් නඩත්තු කරනවා. එතකොට යාන්ත්‍රික ඵලදායීතාවයත් වර්ධනය වෙනවා. ඒ වගේ විභාගෙදී අහනවා ඵලදායීතාවය වැඩි කර ගන්න පුළුවන් එක ක්‍රම සහ විදි මොනවද කියලා. හරි. එහෙනම් අපි බලමු ඒ කොටසට ගිහලා පිටු අංක පුතාගේ නිෂ්පාදන කළමනාකරණයේ පිටු අංක 41 ඵලදායීතාවය. හරි බලන්න යෙදවුම් සහ නිමවුම් අතර සම්බන්ධතාවය ඵලදායීතාවය යනුවෙන් අදහස් කරන්න පුළුවන් හයිලයිට් කරගන්න. යෙදවුම් සහ නිමවුම් අතර සම්බන්ධතාවය ඵලදායීතාවය ලෙස අර්ථකථනය කරන්න පුළුවන් හයිලයිට් කරගන්න. right. එහෙනම් ඵලදායීතාවය සමානයි නිමවුම බෙදීම යෙදවුම. හරි මෙහිදී නිමවුම යනු නිපදවන ලද භාණ්ඩ හා සේවා වන අතර යෙදවුම අමුද්‍රව්‍ය ශ්‍රමය යන්ත්‍රපැය වෙන්න පුළුවන්. අමුද්‍රව්‍ය ශ්‍රමය යන්ත්‍රපැය වෙන්න පුළුවන්. right. ආයතනයකට ඵලදායීතාවය වැදගත් වීමට හේතු හතරක් නම් කරන්න. ඵලදායීතාවය වැදගත් වීමට හේතු හතරක් නම් කරන්න. හරි ලියමු පළවෙනි එක ඵලදායීතාවය වැදගත් වීමට හේතු හතරක්. තම ආයතනයේ
සෙසු ආයතනය සහ සෙසු ආයතන සහ සෙසු ආයතන සමග සැසඳිය හැකිවීම. right ඊට පස්සේ ව්‍යාපාරයේ ප්‍රගතිය හෝ පසුබෑම අවබෝධ කරගත හැක. ව්‍යාපාරයේ ප්‍රගතිය හෝ පසුබෑම අවබෝධ කරගත හැක. ඊට පස්සේ ආයතනයේ පුළුල් කිරීම සම්බන්ධ තීරණ ගැනීමේදී වැදගත් වීම. ආයතනයේ පුළුල් කිරීම සම්බන්ධ තීරණ ගැනීමේදී වැදගත් වීම. තීරණ ගැනීමේදී වැදගත් වීම. ඒ වගේම විවිධ අංශවලට සම්පත් බෙදා හැරීම පිළිබඳ තීරණ ගැනීමේදී වැදගත් වීම. විවිධ අංශවලට සම්පත් බෙදා හැරීම පිළිබඳ තීරණ ගැනීමේදී වැදගත් වීම. වැදගත් වීම. right ඒවට තමයි සාමාන්‍යයෙන් ඵලදායීතාවයේ වැදගත් වෙන්නේ. ඊට පස්සේ ඵලදායීතාවය වැඩි කර ගැනීමට භාවිත කරන්න පුළුවන් ක්‍රම ටික මම මෙතන හදලා පෙන්වුවේ පිට යන්නේ ක්‍රම ටික අහන්න. ලියන්න මෙහෙම. නිමෝම ස්ථාවරව තබාගෙන යෙදවුම අඩු කිරීම. නිමෝම ස්ථාවරව තබාගෙන යෙදවුම අඩු කිරීම. තව යෙදවුම ස්ථාවරව තබාගෙන නිමෝම වැඩි කිරීම. යෙදවුම ස්ථාවරව තබාගෙන නිමෝම වැඩි කිරීම. ඊට පස්සේ යෙදවුම අඩු කිරීම සහ නිමවුම වැඩි කිරීම. යෙදවුම අඩු කිරීම සහ නිමවුම වැඩි කිරීම. තව යෙදවුම වැඩි කරනවාට වඩා වැඩි වේගයකින්. යෙදවුම වැඩි කරනවාට වඩා වැඩි වේගයකින්. යෙදවුම වැඩි කරනවාට වඩා වැඩි වේගයකින්. නිමවුම වැඩි කිරීම. යෙදවුම වැඩි කරනවාට වඩා වැඩි වේගයකින් නිමවුම වැඩි කිරීම. ඊට පස්සේ යෙදවුම අඩු කරනවාට වඩා අඩු වේගයකින් යෙදවුම අඩු කරනවාට වඩා අඩු වේගයකින් අඩු වේගයකින්
නිමෝම අඩු කිරීම. නිමෝම අඩු කිරීම. right. ඔන්න ඵලදායකත්වයේ මේ සමස්ත ඵලදායකත්වයේ වැඩි කර ගන්න පුළුවන් ක්‍රම. ඊට පස්සේ අපෙන් අහනවා පූර්ණ ඵලදායීතාවය සහ ආංශික ඵලදායීතාවය යනුවෙන් අදහස් වෙන්නේ කුමක්ද කියලා. හරි අපි ලියමු පූර්ණ ඵලදායීතාවය සහ ආංශික ඵලදායීතාවය කියන්නේ මොකක්ද කියලා ලියමු. මෙහෙම ලියමු. සමස්තයක් ලෙස යෙදවුම් වලට සාපේක්ෂව බිහි කරන යෙදවුම් වලට සාපේක්ෂව බිහි කරන නිමවුම් ප්‍රමාණය යෙදවුම් වලට සාපේක්ෂව බිහි කරන නිමවුම් ප්‍රමාණය නිමවුම් ප්‍රමාණය පූර්ණ ඵලදායීතාවයේ ලෙසද පූර්ණ ඵලදායීතාවයේ ලෙසද ඵලදායීතාවයේ ලෙසද ද්‍රව්‍ය ශ්‍රමය යන්ත්‍ර ආදී ද්‍රව්‍ය ශ්‍රමය යන්ත්‍ර ආදී තවත් පුළුවන් අපිට උගන්න එක එක තව ප්‍රාග්ධනයට සාපේක්ෂව නිමෝම් ඒ වගේ ද්‍රව්‍ය ශ්‍රමය යන්ත්‍ර ආදී විවිධ යෙදවුම් වලට සාපේක්ෂව ලැබෙන විවිධ යෙදවුම් වලට සාපේක්ෂව ලැබෙන නිමවුම් ප්‍රමාණය ගණනය කිරීම ආංශික ඵලදායීතාවයේ ලෙස සඳහන් කළ හැක. ආංශික ඵලදායීතාවයේ ලෙස සඳහන් කළ හැක. සඳහන් කළ හැක. right අර මං කලින් කිව්ව විදිහට පුතේ පල්ලෙහා වගුවේ තියෙනවා ආයතනයකට විවිධ ආංශික ඵලදායීතාවය වැඩි කර ගන්න පුළුවන් ආකාර මොනවද කියලා. ද්‍රව්‍ය ඵලදායීතාවය වැඩි කර ගන්න ගුණාත්මක ද්‍රව්‍ය පාවිච්චි කරන්න පුළුවන්. නාස්‍ය අවම කර ගන්න පුළුවන්. නේ ප්‍රතිචක්‍රීකරණයේ අතුරු නිෂ්පාදන වගේ දේවල් බිහි කරාම අර අනාස්‍ය වීම කියන ඒවා අඩු වෙනවා. මනා තොග පාලනයක් කරාම තොග නැශ්‍ය වීම වගේ දේවල් අඩු කර ගන්න පුළුවන්. යන්ත්‍ර ඵලදායීතාවයට දියුණු යන්ත්‍ර පාවිච්චි කරනවා. අබලම් යන්ත්‍ර අයින් කරනවා. ඒ වගේම දියුණු තාක්ෂණය පාවිච්චි කරනවා. නිසි පරිදි නඩත්තු කිරීම, ආපදා අවම කිරීම වගේ දේවල් කරාම යාන්ත්‍රික ඵලදායීතාවය කියන එක වැඩි වෙනවා. ශ්‍රම ඵලදායීතාවයට ශ්‍රමිකයෝ අභිපේරණය කරන, ඒ කියන්නේ උනන්දු කරනවා, පුහුණුවක් සපයනවා. ඒ වගේම දිරිගැන්වීම වගේ දේවල් ප්‍රසාද දීමනා ඉලක්ක ඉටු කරගත්තාම වැඩිපුර ගෙවන ඒවා නේද? සුදුසු අය බඳව ගැනීම වගේ දේවල් එන්නේ වගේ දේවල් කරාම තත්ත්ව කව වලට සම්බන්ධ කර ගන්නවා. මනා ශ්‍රමික සම්බන්ධයක් පවත්වාගෙන ගියාම අනිවාර්යෙන් ශ්‍රම ඵලදායීතාවය කියන එක මක් කර ගන්න පුළුවන්. අඩු කර ගැනීමේ හැකියාව කියන එක ලැබෙනවා. හරි. ඊට පස්සේ දැන් අපිට දැන් උන ඵලදායීතාවය කියන එකෙන් දරුවනේ ඔච්චර තමයි විභාගෙදි ප්‍රශ්න එන්නේ. හරි. උන්නම් විභාගෙදි ගැටලුවක් දෙයි. එක මාසයකට වඩා තව මාසයක ඵලදායීතාවය අඩු කරනවා යන්ත්‍රවල. අඩු කරලා අහනවා මෙසේ යන්ත්‍ර ඵලදායීතාව අඩු වීමට හේතු මොනවද කියලා. ඒතර ඔයා ලියනවා යන්ත්‍ර අබලන් වීම, ඊට පස්සේ නිසි පරිදි යන්ත්‍ර නඩත්තු නොකිරීම, ආපදා වැඩිවීම. හරි, මේ වගේ හේතු ඔයාලට බලලා අර යන්ත්‍ර ඵලදායීතාව වැඩි කරගන්න හේතු වන කාරණා නොකිරීම මත තමයි යන්ත්‍ර ඵලදායීතාව අඩු වෙලා තියෙන්නේ. ඒවා පුතාලට හිතලා ලියන්න පුළුවන්.
ඒ වගේ යාන්ත්‍රික ආයතනයක යාන්ත්‍රික ඵලදායීතාවය දැන් ඇත්තටම සේවක ඵලදායීතාවය වැඩි කරගන්න විදිය දරුවනේ අපිට කියනවා මානව සම්පත් කළමනාකරණය කියලා පාඩමක් තියෙනවා. ඒකේ සේවක ඵලදායීතාවය වැඩි කරගන්න විදිය අපිට කියලා දෙනවා. ඒ වගේම ද්‍රව්‍ය ඵලදායීතාවය වැඩි කරගන්න විදිය අපි මේ තොග පාලනය කියන මාතෘකාව යටතේ සාකච්ඡා කළා. අපි අද කතා කරමු යන්ත්‍ර ඵලදායීතාවය වැඩි කරගන්න පාවිච්චි කරන නව තාක්ෂණ උපාය මාර්ග මොනවද ආයතනයක? ආයතනයක පාවිච්චි කරන නව තාක්ෂණික උපාය මාර්ග මොනවද කියලා තමයි අපි ඉගෙන ගන්න. ආයතනයක් පාවිච්චි කරන නව තාක්ෂණික උපාය මාර්ග තමයි මෙන්න මේ ප්‍රධාන වශයෙන් ගොඩක් තියෙනවා. නමුත් ඕගලන්ගේ සිලබස් එකට අදාළව මෙන්න මේ කාරණා ටික තමයි තියෙන්නේ. ආයතනයක් විසින් යන්ත්‍ර ඵලදායීතාවය පාවිච්චි කරන නව තාක්ෂණික උපාය මාර්ග. එකක් තමයි CAD ක්‍රමයේ පාවිච්චි කරනවා. අනිත් එක තමයි CAM ක්‍රමයේ පාවිච්චි කරනවා. අනිත් එක තමයි SIM ක්‍රමයේ පාවිච්චි කරනවා. අනිත් එක තමයි CNC ක්‍රමයේ පාවිච්චි කරනවා. ඔන්න ඔය ක්‍රම හතර හොඳට මතක තියාගන්න. CAD, CAM, SIM, CNC. අපෝ කියන්නේ CAD, CAM, SIM, CNC. CAD කියලා කියන්නේ computer aid designing කියන එක. designing. ඒ කියන්නේ ඔයා දන්නවා එහෙනම් පරිගණකයේ පාවිච්චි කරලා මොකක් හරි ඩිසයින් කරනවා නම් පරිගණකයක් පාවිච්චි කරලා මොකක් හරි දෙයක් නිර්මාණයක් කරනවා නම් අන්නේ නිර්මාණ කටයුතු වලට අපි කියනවා CAD කියලා. දැන් AutoCAD කියන වැඩසටහන තියෙන්නේ ගොඩනැගිලි සැලසුම් අදින්න. දැන් ප්ලෑන් අඳිනකොට දැන් මේ ප්ලෑන් එක අඳින්නේ අනිවාර්යයෙන්ම පරිගණකයේ පාවිච්චි කරලා තමයි ප්ලෑන් එකක් අඳින්නේ. හරි? එතකොට මේක නව දේවල් නිර්මාණය කරන්නේ නිර්මාණ පරීක්ෂා කරන්න විවිධ කෝණ වලින් ගයක් හැදුවාම මේකේ උඩින් පේන්නේ කොහොමද පැත්තට පේන්නේ කොහොමද ඈතට පේන්නේ කොහොමද ළඟට පේන්නේ කොහොමද කියලා මේ විවිධ කෝණයන්ගෙන් පරීක්ෂා කරන්නත් CAD කියන තාක්ෂණය පාවිච්චි කරනවා. CAM කියලා කියන්නේ computer aid manufacturing කියන එක. manufacturing කියලා කියන්නේ මොකද්ද පුතේ? නිෂ්පාදනය කරනවා. නිෂ්පාදනය කියන්නේ පරිගණකයේ මගින් නිෂ්පාදනය කරනවා. ඇත්තරම් මේ පරිගණක මගින් නිෂ්පාදනය කරන්න පාවිච්චි කරන මොන යන්ත්‍රද? රොබෝ යන්ත්‍ර. අපි ඒ රොබෝ යන්ත්‍ර වලට පරිගණකයෙන් දෙන විධානය යනවා. ඒගොල්ලෝ තහඩු නවනවා, අඹරනවා, පේන්ට් කරනවා, තලනවා, කපනවා. ඒ ඔක්කොම දැන් ගොඩක් මිනිස්සුන්ට කරන්න බැරි දෘඩ කියන්නේ මේ සංකීර්ණ hard work කියන්නේ බර වැඩ hard work සංකීර්ණ සහ ඉතා සියුම් දේවල්. දැන් ඔය ඔපරේෂන් වලට රොබෝ යන්ත්‍ර පාවිච්චි කරනවා සමහරට මිනිස් අතක පොඩි සැලවීමකින් කැපෙන ස්නායුවක් නිසා හරි ඒ රෝගියාට විවිධ සංකූලතා ඇති වෙන්න පුළුවන්. ඒ නිසා රොබෝ යන්ත්‍රයක් තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. සමහර අය රොබෝ යන්ත්‍ර පාවිච්චි කරනවා. ඒ වගේ දෘඩ නීරස අසීරුකාරය කරන්න පාවිච්චි කරනවා රොබෝ යන්ත්‍ර. ඒවා ඉතින් CAM වලට තමයි පාවිච්චි කරන්නේ. computer aid manufacturing කියන එක. SIM කියලා කියන්නේ මේ දෙකේ එකතුව. SIM කියලා කියන්නේ CAD දන CAM කියන එක. ඒ කියන්නේ මොකද්ද? පරිගණකයෙන් ඩිසයිනින් කරනවා පරිගණකයෙන් නිෂ්පාදනය කරනවා. ඒ දෙකම කරන්න බෑ ගොඩක් වෙලාවට සමහර දේවල් වලට. දැන් ගෙයක් පරිගණකයෙන් නිර්මාණය කළාට පරිගණකයෙන් නිෂ්පාදනය කරන්න බෑනේ. නේ රොබෝ යන්ත්‍ර දාලා මේ හැමතිස්සෙම කපරාරු කරන්න ටයිල් අල්ලන්න ඒව කරන්න බෑ. නේ ඒකට මිනිස් ශ්‍රමය අනිවාර්යෙන් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් සමහර ඒවා තියෙනවා කම්පියුටරෙන් ඩිසයින් කරනවා කම්පියුටරෙන් හදනවා. දැන් රත වාහන වගේ ඒවා කම්පියුටරෙන් ඩිසයින් කරනවා කම්පියුටරෙන් හදනවා. මිනිස් ශ්‍රමය ඊටාම අඩුවෙන් තමයි මේ SIM තාක්ෂණයට පාවිච්චි කරන්නේ. මේවට අපි කියනවා fully automatic කියලා කියනවා. කියන්නේ සම්පූර්ණ නිෂ්පාදන ක්‍රියාවලියටම යාන්ත්‍රීකරණය වෙලා තියෙනවා. CNC ක්‍රමය කියලා කියන්නේ computer numeric control කියන එක. ඒ කියන්නේ පරිගණක යන්ත්‍ර මගින් මැෂින් වල ක්‍රියාකාරීත්වය පාලනය කරන. දැන් උදාහරණයක් විදිහට සමහර වාහන තියෙනවා පාරේ ඉරි කපා ගන්නකොට වාහනේ විසින්ම ආපහු මේ පැත්තට ගන්නවා. හරි? ඉස්සරහින් මේ මිනිහෙක් පැන්නොත් එම් වාහනේ හිතලම බ්‍රේක් ගහනවා. අපිට බ්‍රේක් ගහන්න අමුතුනොත් වාහනේ බ්‍රේක් ගහනවා. හරි ඒතර සමහරට ඇතුළේ ඉන්න අය සීට් බෙල්ට් එහෙම දාගෙන ඉන්නකොට කොයිලට බ්‍රේක් වැදුනොත් නැත්නම් විස්කින් එක කඩාගෙන ඒගොල්ලෝ එළියට බැලලා ඒගොල්ලෝ මැරලා තියෙන්නේ. ඒ නිසා CNC කියලා කියන්නේ පරිගණකයේ භාවිතා කරලා යන්ත්‍රවල ක්‍රියාකාරීත්වය පාලනය කරනවා නම් අපි ඒකට කියනවා CNC ක්‍රමය කියලා. මේ වගේ නව තාක්ෂණික උපාය මාර්ග තියෙන මේවා පාවිච්චි කරාම ආයතනට වාසිත් වෙනවා වාසිත් තියෙනවා. මේ යන්ත්‍ර යල්පයින්නවා. මේ මිලදී ගන්න සෑහෙන වියදමක් යනවා. සේවක පුහුණු කරන්න ඕනේ. අදිසියරි මේ යන්ත්‍ර බිඳ වැටුනොත් එimhe නිෂ්පාදන ක්‍රියාවලිය ඇන හිටිනවා. යන්ත්‍ර මතම ඩිපෙන්ඩ් වෙලා. සේවක හැකියාවන් කවදාකවත් වර්ධනය වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ අවාසි තියෙනවා. වාසි තමයි නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. ඒ කියන්නේ අපතේ යාම අඩු වෙනවා. භාණ්ඩවල ගුණත්වය වැඩි වෙනවා. තරඟ ඉඩ හොඳට මුණ දෙන්න පුළුවන්.
නිෂ්පාදන පිරිවැය අඩු වෙලා ලාභදායකත්වයේ වැඩි වෙනවා. ඒ වගේ වාසිත් මේක ඇතුලේ අනිවාර්යයෙන්ම තියෙනවා. රයිට්. එහෙනම් අපි CAD සහ CAM පිළිබඳව නව තාක්ෂණය පිළිබඳව බලමු. යාන්ත්‍රීකරණය කියන කෙලිම පුතාලා ලියන්න යාන්ත්‍රීකරණය. මෙම ලියන්න. නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යන්ත්‍රෝපකරණ භාවිත කිරීමේ තත්වයයි. යන්ත්‍රෝපකරණ භාවිත කිරීමේ තත්වයයි. භාවිත කිරීමේ තත්ත්වයයි. වර්තමානයේදී බොහෝ ආයතන දියුණු යන්ත්‍රෝපකරණ භාවිතයෙන් දියුණු යන්ත්‍රෝපකරණ සහ විද්‍යාත්මක ක්‍රම කියලා කියනවා. දියුණු යන්ත්‍රෝපකරණ සහ විද්‍යාත්මක ක්‍රම භාවිතයෙන් නිෂ්පාදන කටයුතු සිදු කරනු ලැබේ. නිෂ්පාදන කටයුතු සිදු කරනු ලැබේ. නිෂ්පාදන කටයුතු සිදු කරනු ලැබේ. right. ඊට පස්සේ නවීන බලන්නේ නවීන යාන්ත්‍රීකරණයේ වැදගත්ම අංශ කියලා තියෙනවා. එතන හරස් ඉරක් ගහලා ලියාගන්නේ මාතෘකාවට නව තාක්ෂණික උපාය මාර්ග කියලා. ඔක විභාගයට එන්නේ මේ නව තාක්ෂණික උපාය මාර්ග කියලා. නව තාක්ෂණික උපාය මාර්ග. උපාය මාර්ග. right. බලන්න නවීන යාන්ත්‍රීකරණයේ වැදගත් අංශ නැත්නම් නව තාක්ෂණික උපාය මාර්ග පළවෙනි එක දාන්න CAD කියලා කියන්නේ පරිගණක ආශ්‍රිත නිර්මාණකරණය. පරිගණක ආශ්‍රිත නිර්මාණකරණය. පරිගණක ආශ්‍රිත නිර්මාණකරණය. ඊට පස්සේ CAM පරිගණක ආශ්‍රිත නිෂ්පාදනය. පරිගණක ආශ්‍රිත නිෂ්පාදනය. ඊට පස්සේ SIM කියන එක පරිගණක සමෝදානික නිෂ්පාදනය. පරිගණක සමෝදානික නිෂ්පාදනය. පරිගණක සමෝදානික නිෂ්පාදනය. ඊට පස්සේ පරිගණක අංකිත පාලනය අන්තිම එක. පරිගණක අංකිත පාලනය. පරිගණක අංකිත පාලනය. හරි. ඒකේ ඉස්සෙල්ලාම අපි කියමු පුතේ CAD ක්‍රමය කියන එක කියවමු. මම කියන ඒවා highlight කරගන්න. highlight කරගන්න ඕන තැන් කියන්න. පවත්නා නිෂ්පාත නවීකරණයටත්, නව නිෂ්පාත නිර්මාණයටත්, නිෂ්පාත පරීක්ෂාවටත් පරිගණක තාක්ෂණය යොදා ගැනීම CAD වලදී සිදුවේ. highlight කරගන්න.
බලන්න නිෂ්පාදන ඉංජිනේරුවරු CAD ක්‍රමයේ යටතේ නිෂ්පාදන වල ආකෘති නිර්මාණයටත් ඒවා විවිධ කෝණයන්ගෙන් විග්‍රහ කිරීම සඳහාත් යොදා ගන්නවා. නිෂ්පාත වෙළඳපොළ ඉදිරිපත් කරන්න ඉස්සෙල්ලා ඒවායේ ආකෘති පරීක්ෂා කරලා අවශ්‍ය වෙනස්කම් කරන්න CAD ක්‍රමය පාවිච්චි කරනවා. ඒ කියන්නේ මොඩල් එකක් හදලා ඒ මොඩල් එක විවිධ කෝණයන්ගෙන් බලලා අඩුපාඩු ටික හදාගන්න CAD ක්‍රමය පාවිච්චි කරනවා. නැත්නම් එකපාරට හදාගෙන ගියාම බිල්ඩිමේ අඩුපාඩු තියෙන්න පුළුවන්. ඉස්සෙල්ලා මේ මූලාකෘතියක් හදනවා. ඩිසයින් එක කම්පියුටරෙන් හදලා අඩුපාඩු ගන්න ටික බලනවා. CAD තාක්ෂණ ක්‍රමය. ඊට පස්සේ CAM තාක්ෂණ ක්‍රමය CAM තාක්ෂණ නිෂ්පාදන ක්‍රියාවලිය සංවර්ධනය කිරීම සහ පාලනය සඳහා පරිගණක තාක්ෂණය යොදා ගැනීම CAM ලෙස හැඳින්වේ. හරි බලන්න එසේම නිෂ්පාතය සෑදීමට අවශ්‍ය කරන පියවර විශ්ලේෂණය කිරීමටද CAM යොදා ගනී. විශ්ලේෂණයෙන් අනතුරු අදාළ කාර්ය කිරීමට අවශ්‍ය උපදෙස් ස්වයංක්‍රීය ලෙස අදාළ යන්ත්‍රයට අන්තර්ග්‍රහණය කරයි. හරි. ඒකට තව චුට්ටක් මෙහෙම ලියා ගන්න. පරිගණක භාවිතා කර නිෂ්පාදන කටයුතු සිදු කිරීම මෙහිදී සිදුවේ. මේ සඳහා රොබෝ යන්ත්‍ර භාවිත කරනු ලැබේ. මේ සඳහා රොබෝ යන්ත්‍ර භාවිත කරනු ලැබේ. රොබෝ යන්ත්‍ර භාවිත කරනු ලැබේ. right. හරි බලන්න එහා පැත්තේ තියෙනවා රොබෝ යන්ත්‍ර කියලා කියන්නේ මොකක්ද කියලා. ඔයාටම තියෙන රොබෝ යන්ත්‍ර කියන එක බලන්න. නිර්මාණයේ ඉදිකිරීම පාලනය යන කාර්යයන් ස්වාධීනව ක්‍රියාත්මක කිරීමට යොදා ගන්නා තාක්ෂණයේ රොබෝ. හරිද? highlight කරගන්න. නිර්මාණයේ ඉදිකිරීම පාලනය යන කාර්යයන් ස්වාධීනව ක්‍රියාත්මක කිරීමට යොදා ගන්න තාක්ෂණය තමයි රොබෝ කියලා කියන්නේ. right. රොබෝ යන්ත්‍ර පරිගණකයේ මගින් හසුරවන සහ පාලනය කරන යන්ත්‍ර විශේෂයක්. අසීරු නීරසකාරයන් කිරීම සඳහා මිනිස් ශ්‍රමය වෙනුවට කරන ආදේශයක්. පරිගණකයේ මගින් ලබා දෙන උපදෙස් ස්වයංක්‍රීයව ක්‍රියාත්මක කරනවා. හරි. එතකොට අපි 43 පිටුවේ CAD සහ CAM කියන කොටස් බැලුවා. ඊට පස්සේ 44 පිටුවේ FMS තාක්ෂණය කියලා තියෙනව නේද පුතේ? ඒක කපන්න. FMS තාක්ෂණය කපන්න. ඒක ඕගොල්ලන්ගේ සිලබස් එකේ නැහැ FMS. ඒක ටිකක් ඇඩ්වාන්ස්. ඒක විශ්වවිද්‍යාලයට ගියාම ඉගෙන ගන්න පුළුවන් FMS තාක්ෂණය පිළිබඳ. SIM තාක්ෂණය බලන්න. ඒකාබද්ධ කරලද පරිගණක නිෂ්පාදනයයි. නිෂ්පාදන ක්‍රියාවල highlight කරගන්න. ඊට පස්සේ ඒකෙම තියෙන සියලුම නිර්මාණ සංවර්ධනය හා නිපදවීම පූර්ණ යාන්ත්‍රීකරණයකට ලක් කර ඇත highlight කරගන්න. නිර්මාණය කරනවා නිපදවනවා. ලක් කර ඇත. ඒකටම ලියා ගන්න මෙහෙම මෙය CAD සහ CAM වල එකතුවක් ලෙසද සඳහන් කළ හැක. මෙය CAD සහ CAM වල එකතුවක් ලෙසද සඳහන් කළ හැක. සඳහන් කළ හැක. right. ඊට පස්සේ CNC පරිගණක අංකිත පාලනය පරිගණක යන්ත්‍ර මගින් ලබා දෙන සංකේතන, ඒ කියන්නේ නියෝග හරහා යාන්ත්‍රික උපකරණවල හැසිරීම පාලනය කිරීම CNC ක්‍රමය highlight කරගන්න. ඔය වාහනවල විශාල මැෂින් වල ඔය ක්‍රමේ තියෙනවා. කම්පියුටර් ඒ කියන්නේ ස්වයංක්‍රීයව මැෂින් එක හිතලා වැඩ කරන එක තමයි එතෙන්දි වෙන්නේ. CNC තාක්ෂණය. හරි නව තාක්ෂණ හිතකර ප්‍රතිඵල මම පුතාලට පන්තියේදී කිව්වා බලන්න වඩා සුවිශේෂී වූ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් R&D කියලා කියන්නේ ඒකයි පර්යේෂණ කටයුතු කරන්න පුළුවන්. දැන් බලන්න PCR පරීක්ෂණයේ ප්‍රමාදන හින්දා ඇන්ටිජන් තාක්ෂණය කියලා තාක්ෂණයක් ආවා. ඒ කියන්නේ රැපිඩ් ඇන්ටිජන් තාක්ෂණය. ඒවා පැය දෙකකින් ප්‍රතිඵල ගන්න පුළුවන්. PCR එකට පැය 14කට වඩා යනවා ප්‍රතිඵලයක් එන්නේ. ඒතකොට තව ලෝකේ තාක්ෂණ දියුණු වීමත් එක්කම නේද සාමාන්‍යයෙන් ඔය දියවැඩියාව චෙක් කරනවා වගේ තප්පරෙන් දෙකකින් ප්‍රතිඵල දෙන්න පුළුවන් තාක්ෂණයෙන් අනිවාර්යයෙන්ම එයි. right. ඒ වගේම කාර්යක්ෂමතාවය සහ ඵලදායීතාවය වැඩි කර ගන්න පුළුවන්. හරි නව තාක්ෂණ හිතකර ප්‍රතිඵලයක්. නිෂ්පාදන පිරිවැය අඩු වෙලා ලාභදායකත්වය වැඩි වෙනවා. නිෂ්පාදන ක්‍රියාවලිය නිවැරදිව සිදු වෙනවා. බලන්න Nescafe මැෂින් එකකින් හැම Nescafe එකම එක වගේ තමයි එන්නේ. එක එක රහ නැහැ. ඒතර නිෂ්පාදන ක්‍රියාවලියේ මේ නාස්‍යයත් අඩු වෙනවා, ගුණත්වය වැඩි වෙනවා, නිවැරදිභාවයත් අනිවාර්යයෙන් වැඩි වෙනවා. නේ? ඒ වගේ අසීරු නීරස කාර්යන වලින් සේවක ඉවත් කරන්න පුළුවන්. වැඩ පරිසරය නැත්නම් වැඩ තත්ත්වයන් දියුණු වෙනවා. ඒ වගේ වාසි තියෙනවා.
හරි අහිතකර ප්‍රතිඵල ලියමු මෙහෙම. යන්ත්‍ර බිඳ වැටීමෙන් නිෂ්පාදන ක්‍රියාවලියට බාධා ඇති විය හැක. යන්ත්‍ර බිඳ වැටීමෙන් නිෂ්පාදන ක්‍රියාවලියට බාධා ඇති විය හැක. ඒ වගේම යන්ත්‍රෝපකරණ සඳහා විශාල පිරිවැයක් දැරිය යුතු වීම. යන්ත්‍රෝපකරණ සඳහා විශාල පිරිවැයක් දැරිය යුතු වීම. යන්ත්‍රෝපකරණ සඳහා විශාල පිරිවැයක් දැරිය යුතු වීම. ඒ වගේම තාක්ෂණයේ නිරන්තරයෙන් වෙනස් වීම. තාක්ෂණයේ නිරන්තරයෙන් වෙනස් වීම. පාරිසරික හානි සිදුවීම. පාරිසරික හානි සිදුවීම. ඒ වගේම සේවකීන් නැවත පුහුණු කළ යුතු වීම. සේවකීන් නැවත පුහුණු කළ යුතු වීම. සේවකීන් නැවත පුහුණු කළ යුතු වීම. හරි. ඔන්න ඔය වගේ අවාසිදායක දේවල් පුතා මේ සිද්ධ වෙන්න පුළුවන් තාක්ෂණය භාවිත කිරීමෙන්. රයිට්. ඒතර අපි මේ වීඩියෝ එකේදී සාකච්ඡා කළේ ආයතනයක් විසින් භාවිතා කරන නව තාක්ෂණික උපාය මාර්ග සහ ආයතනයක ඵලදායීතාවය පිළිබඳව තමයි සාකච්ඡා කළේ. රයිට්. එහෙනම් එතනින් ඒ කොටස අවසන්. ආයුබෝවන්.